පින් කරන අයට කරදර එන්නේ මෙහෙමයි. තරාදිය උඩින් අල්ලගෙන එක පැත්තකට බර දැම්මොත් එහෙම අනිත් පැත්ත උඩට යනවා. මේ පැත්ත බර වෙනවා. හැබැයි මේ බර වෙලා තියෙන පැත්තේ බර ටික අයින් වුණොත් මොකද්ද වෙන්නේ? එකපාරම උඩට යනවා. ඒ වගේ පින් කරන මනුස්සයාට වුණත් සංසාරේ කරපු කර්ම විපාක කියන බර ආවොත් එහෙම එයාගේ ජීවිතේට කරදර වැඩි. හැබැයි කරදර ඇවිල්ලා ඇවිල්ලා ගෙවිලා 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 ගියාට පස්සේ අර තැටියේ බර ඉවර වෙච්ච ගමන් මෙයා ඊතලයක් විද්දා වගේ දෙවියන් අතරට යනවා. අර පින් බලයට. අන්න ඒ නිසයි පින්වතුනි කියන්නේ නිന്ദා අපහාස එන්න දෙන්න. ඒකෙන් ඒ කර්ම ටික ගෙවෙන්න අරින්න. අසාධාරණකම් වෙන්න අරින්න. කර්ම විපාක ටික ගෙවෙන්න අරින්න. මිනිහගෙන් තිත්ත කුණුහරුපෙන් බැනුම් අහලා දහ දුක් විඳින්න. ඒ කර්ම ටික ගෙවෙන්න අරින්න. දරුවන්ගෙන් හිත පෑරෙන දුක් ටික විඳින්න. ඒ කර්ම ටික ගෙවෙන්න අරින්න. ඔබ බුදුන් සරණ ගිහිල්ලා නම්, ධර්මයේ සරණ ගිහිල්ලා නම්, සංඝ රත්නයේ සරණ ගිහිල්ලා නම්, සම්මා දිට්ඨියෙන් යුක්ත නම්, අවංකව පින් දහම් කුසල් දහම් රැස් කරගන්නවා නම්, මේ විඳින කර්ම ටික ගෙවිලා ගිය ගමන් ඊතලයක් විද්දා වගේ ඔබ මරණින් මත්තේ දෙවියන් අතරට යනවා. එහෙ ඔබට වද දෙන්න කවුරුත් නෑ. එහෙ ඔබට කරදර කරන්න කවුරුත් නෑ. එහෙ ඔබට අසභ්‍ය වචනෙන් බනින්න කෙනෙක් නෑ. අභූත චෝදනාවෙන් චෝදනා කරන්න කෙනෙක් නෑ. ඔබ කරපු පිනෙන්ම ඔබ බැබලෙනවා. මේ මල් සෑයවල් හදද්දී හිතේ තිබ්බ සතුටට විහිදුණ ආලෝකය එදා දෙවියන් අතර විහිදෙනවා. නිල් මානෙල් අරන් මල් පුදපු පින් බලයට ඇඟින් නිල් මානෙල් මල් සුවඳ හමනවා. කට්ටිය එකතු කරගෙන පින් කරපු පින් බලයට දෙව් පිරිස පිරිවරාගෙන ඉන්නවා. බණ අහ අහ සම්මා දිට්ඨිය ගැන කිය කියා පින් කරපු පින් බලයට එදා දෙව් සභාවේ සනන් කුමාර බ්‍රහ්ම රාජයා සක් දෙවිඳුන් බණ කියනකොට ඒ දෙවියන් අතරින් ඉඳලා බණ අහන්න පුළුවන්. මනුස්ස ලෝකයේ ධර්මය අවබෝධ කරනවට වඩා 10 ගුණයකටත් වැඩි අවස්ථාව අද කාලේ දෙවියන් අතර ධර්මය අවබෝධ කරගන්න අවස්ථාව තියෙනවා. මෙච්චර කරදර ගොඩක් මැදත් ඔබ මේ නිවනක් ඕන, පිනක් ඕන, කුසලයක් ඕන කියලා ආවනම් මේ බණ පදයකට ඔබගේ ජීවිතේ තිබ්බ වැරදි අඩුපාඩු ඔබ හදාගත්තා නම් බණ පදයකට දමනය වුණ ජීවිතේ වෙනස් කරගත්ත පින්වතුනි, ඔබට දෙවියන් අතර ඉපදුනාට පස්සේ දෙවිවරු මිහිරි හඬින් බණ කියනවා.